देदास विसी देकाई हतराई विसी हत उदयसन मुरली ओम शांति बाप दादा मधुबन सारय सुमिहिति दरुवने श्रीमत् अनुगमने करन्न ओबगे क्रिया निवरदि करगन्न पाप पुलुस्सा दमन्न मलमालावे कोटस करुवेक वीमट वेने किसिवक नव पिया पमनक सिहि करन्न प्रश्नय पिया विसिन निरायासेन्म आरक्षा करना दरुवन कवुद पिलितुर इतामत पिरिसुदु ऊत अवंक ऊत सैम विटम पियांट एत्त पवसन्ना ऊत अय दिगिन दिगतम रेक बलागेनिनवा तमा तुल बोरुव रज करन अय एसे आरक्षा वन्ने नह माया दिगिन दिगतम ओन एदला गन्नवा ओंट दंडुवम अनिवार्यम लभेनवा तव प्रश्नयक समहर दरुवन ए आध्यात्मिक शैलिय वै देवरयागिन तम असनीप हंगन्नेयै बाबागे पिलुतुर ओन तुल तम गौरवे नति वेय यन बिय तिबेन निसा तम मायाट रवटी तिबेना बवत ओंगे दैस पापकारी बवट पत्ती तिबेना बवत ओन दन्ना निसा पियागिन ओं मे संगवनवा बाबा कियनवा दरुवनी ओब यमक संगवनवाद ए तरम ओब पहलट वेटेनवा माया ओबव का दमनवा एविट ओब इगिन गेनीम नवता दमनवा मे निसा तमाई ओब बोहो सरकिरिमत विय युत्ते ओबगे मनसे हो अन्नयगे हो वेरदि उपदेश अनुगमने करन्ने एपा ओम शांति आध्यात्मिक पिया आध्यात्मिक दरुवन्नन ओबट उगन्ननवा जीवन ओबट उगन्वन्ने ए एकमेक आध्यात्मिक पिया यन विश्वासय दरुवन् तुले वर्तने वी तिबेनवा मे निसा तमाई गीतयक् तिबेन्ने जीव बोहो कालयक् तिस्से उत्तरीतर जीवेन वेन्व सिटिया किया अशारीरिक लोके सैम जीवयक्म एकटम वासय करनवा ओन वेन वेनम इन्ने नह पसुव एतन सिट जीव वेन्वीमट पटन गन्नवा ओन पेमिन तम तमंगे चरित कोटस रंग दक्वनवा सदो प्रधान तत्ते सिट ओन पहलट पेमिन तमो प्रधान तत्तेट पत्वेनवा मिनिसु कै गहनवा अहो पारिशुद्ध करुवानने एन्न पेमिन अप पारिशुद्धत्वेट पत् करन्न तम सैम अवधु पंदाहकटम वरक पेमिनेन भव पिया दरुवन्नन ओबट विस्तर करनवा मे लोक चक्रे अवधु पंदाहकी ए अशारीरिक पिया शारीरिक मार्गेन अनिवार्यन ओबट कथा कल युतुई ओहु ए उदहिंदिविन्म ओहुव पेलंबीमकट लक करन्ने नह जीववन ओब शारीरिक गेन कथा करन्नासे पिया कियनवा मामम शरीरे मार्गेन ओबट कथा करनवा मा दरुवन्नन ओबट उपदेश देनवा केनेक केतरम दुरट उपदेश पिलिपदिनवाद ए तरमट ओहु एन प्रयोजनयक् लबनवा पसुव ओब श्रीमत् अनुगमने करनवाद नैद्द यन्नत् गुरुवरयाट सवन देनवाद नैद्द यन्नत् ओब तीरणय कल युतु देयक् बव पिया विस्तर करनवा ओब तमा विसिन एक्को प्रयोजनयक् लबनवा नैतिनम अलाभयक् करगन्नवा ओहु ओहुट सवन नोदुन्नोत् ओब वेटेनवा शिव बाबा इता पहेदिलो विस्तर करनवा दरुवन् शिव बाबागेन इगिन गन्नवा पसुव ओब ए अन्नायटत् इगन्ने युतुई पुतु तम पिया पेन्नुम करनवा मेय भौतिक पियेक् पिलिबंद ओ प्रश्नयक् नोवे मेय अदालवन्ने आध्यात्मिक पियाटयि तम श्रीमत् अनुगमने करन तरम अनुव तम उरुम हिमिवन बव दरुवन्ट वेटहेनवा पिया कियनवा मा सिहिपत् करन्न एविट ओबगे उपत् गणनावक पाप कैपियाई रावणगे राज्ये पापकारी जीव पुण्य जीव वलट पिलिम वलट तम हिस नमुवा उवत् एम पुण्यवत् जीव पशु पापकारी जीव बवट पत्तन बव ओं दन्ने नह तम सैम विटम पुण्यवत् जीव्याख्या ओं सितनवा पिया विस्तर करनवा नैवत उपत् गन्ना अतर ओं पुण्यवत् जीव मगेन पापकारी जीव बवट पत्वेनवा ओं उपत असु हतरक गन्नवा एम निसा सदो प्रधान तत्ते सिट
ඔවුන් තම ප්‍රදාන වෙනවා ඔවුන් පාපකාරී ජීව බවට පත් වෙන නිසා පියාව සිහිපත් කරනවා ඔවුන් පුණ්‍ය ජීව ලෙස සිටින විට පියාව සිහි කිරීමේ අවශ්‍යතාවයක් නැහැ පියා ඉඳගෙන සෑම කෙනෙක්ටම මේවා විස්තර කරන්නේ නැහැ දරුවන් සෙහෙවෙන් යෙදෙනවා අද කාලේ මිනිසු යක්ෂයන් බවට පත් වෙනවා ඉතින් එම නිසා දෙවියන් සෑම තැනකම නොමැති බව ඔවුන්ගේ බුද්ධිය තුළට ඇතුළු වන්නේ නැහැ සෑම දෙයක්ම තීරණය වන්නේ මේ මතයි කෘෂ්ණා මිනිසෙක් ඔව හඳුන්වන්නේ දේවතාවක් ලෙසයි ජීවයන්ගේ පියා අශාරීරික පියායි ඔහුව සිහිපත් විය යුතුමයි ඔබ මිනිසුන්ගේ පියා ගැන කතා කළා වුවත් ඔහු භෞතික කෙනෙක් මේ සෑම දෙයක් ගැනම ඔබට ඉතාමත් පැහැදිලිව විස්තර කර දී තිබෙනවා කොහොම නමුත් සමහර දරුවන්ට ඒවා තේරෙන්නේ නැහැ ඔවුන් වැරදි මාර්ගයේ ගිහින් කැලෑවකට ගිහින් නැතර වෙනවා බබා ඔබට නගරයේ වෙත වූ මාර්ගය පෙන්වා දෙනවා එනම් දිව්‍ය ලෝකයේ වෙත යාමටයි නමුත් මෙය තේරුම් නොගැනීම නිසා ඔවුන් කැලෑවට ගිහින් නැතර වෙනවා ඔවුන් කැලෑවට ගිය විට කටු බවට පත් වෙනවා මෙහි ජීවත්ව සිටින අතරවත් ඔවුන් එම මාර්ගය හොඳින් පිළිපදින්නේ නැහැ ඔවුන් ඉන්නේ ඒ අතරමැදයි ඔවුන් එතන අවසානයට එනවා ඔබ මෙහි පැමිණ සිටින්නේ දිව්‍ය ලෝකයේ වෙත යාම සඳහායි ඇත්තෙන්ම රිදී යුගයේ දිව්‍ය ලෝකයේ ලෙස හැඳින්වෙන්නේ නොහැකි මන්ද ඒ 25ක්ම පහළට වැටි සිටින නිසායි ඔබ දැන් ඉන්නේ සංගම් යුගයේ පියා කියනවා පැරණි ලෝකය අමතක කර තමා නව ලෝකයේ සිහිපත් කරන්න ඔහු මෙසේ කියන්නේ නැහැ පැරණි ලෝකය අමතක කර රිදී යුගයේ සිහිපත් කරන්න රිදී යුගයට නව ලෝකය කියන්නත් අමාරුයි මාර්ගයේ නිවැරදි ලෙස අනුගමනය නොකිරීම නිසා ඔවුන් දිගින් දිගටම වැටෙනවා නාටකයට අනුව මීට ඉහත කල්පයේදී සම්පූර්ණයෙන්ම සමත් වූ අය මෙවරත් එලෙසින්ම සමත් වෙනවා රිදී යුගයට යන අය අසමත් වෙනවා දිව්‍ය ලෝකයේ වැසියන් බවට පත් වීමට යන අය සම්පූර්ණයෙන්ම සමත් වෙනවා සෑම චක්‍රයේදීම සංගම යුගයේ ලබන සෑම උපතකදීම ඔබ දැන් කරන්නාසේ එම විභාගයේ සමත් වෙනවා මල් බවට පත් නොවන අය ඔබ කෙතරම් ඔබ වෙත හරවා ගැනීමට උත්සාහ කළත් ඔවුන් මල් බවට පත්වන්නේ නැහැ නිදි කුම්බා මලෙන් කටු ඇන්නත් ඒ මලක් සෑම දෙයක්ම පදනම් වන්නේ ඉගෙනීම මතයි මායා හොඳ දරුවන් පවා කටු බවට පත් කරනවා ඔවුන් රෝහින් බවට පත් වෙනවා තම නිවසේ පෙදස අතහැර අනෙක් පැත්තට හැරෙන අය හඳුන්වන්නේ රෝහින් ලෙසයි පියා ඔබ මායාගෙන් නිදහස් කිරීමට පැමිණ සිටිනවා දරුවන් කියනවා බාබා මායා බොහෝ බලවත් ඇය අපව ඇයගේ පැත්තට ඇදගන්නවා මායාත් පුඩි නැහැ කියනවා බාබා මායා බොහෝ බලවත් කියා කාන්දමක් වගේ තමයි මේ දවස්වල විලාසිතාවන් කෙතරම් වැඩි වී තිබෙනවාද බලන්න මේ නිසා තමයි මිනිසු කෙතරම් විලාසිතා කරන්නේ ඕන් චිත්‍රපටවල පෙන්වන දේවල් බලන්න මුලදී චිත්‍රපට තිබුණේ නැහැ සෑම දෙයක්ම සොයා ගැනුනේ පසුගිය අවුරුදු 100 තුලයි එහිදී විද්‍යාව පවා විශාල සතුටක් ඇති කරනවා එහිදී ඕන් තුළ විද්‍යාව පිළිබඳ වූ උඩම බවක් ඇත්තේ නැහැ විද්‍යාව ඔබ බොහෝ සතුටට පත් කරනවා කොහොම නමුත් පැරණි ලෝකේ විනාශයේ සිදු විය යුතුමයි මන්ද එම සතුට සදාකාලික සතුටක් බවට පත් වෙනවා බාබා දරුවන්ව උසස් තත්ත්වයට පත් කරවීමට කොතරම් උත්සාහ කරනවාද බලන්න කොහොම නමුත් බාබා අපට උගන්වනවා කියා සමහර දරුවන් විශ්වාස කරන්නේම නැහැ හොඳ දරුවන් තවම මායාවේ දේවල් වලට යට වෙමින් ඉන්නවා එවිට ඔවුන් සම්පූර්ණයෙන්ම පාලනය කරන්නේ මායයි කොහොම නමුත් එකම වතාවක් හෝ දැනුමට සවන් දී තිබෙන අය අනිවාර්යයෙන්ම දිව්‍ය ලෝකේ වෙත යනවා නමුත් ඔවුන් උසස් තත්ත්වයක් ලබන්නේ නැහැ ඔබ සෑම කෙනෙක්ම තම නාරායන බවට පත් වෙනවා කියා කියනවා එම නිසා ඔබ එවන් වූ උත්සාහයක් දැරිය යුතු වෙනවා කොහොම නමුත් සෑම දෙයක්ම නාටකයේ සෙල්ලමක් විය හැකියි සමහරු නැට යනවා සමහරු වැටෙනවා ඔබ දිගින් දිගටම බහිනවා සෑම දෙයක්ම පදනම් වන්නේ ස්මරණේ නම් වූ වන්දනා ගමන මතයි පියා අපට අසීමිත වූ ධනයක් දෙනවා එහිදී කර්ම ගෙවීමක් පිළිබඳ ප්‍රශ්නයක් එන්නේ නැහැ මේ කාලයේදී සෑම දෙයක්ම එකතු කරගන්න අය සම්පූර්ණ උරුමය හිමි කරගන්නවා ඔබ නැඟ යන නිසා ඔබ වැටේවි කියත් සිතන්න එපා ඔබ වැටී තිබෙන්නේ ටිකයි එම නිසා ඔබට උඩට යන්න විතරයි පුළුවන්
නාටකයට අනුව ඔබ දිගින් දිගටම උත්සාහයේ යෙදෙනවා බලන්න මේ දෙදෙනාම කතරම් වන්දනාවට ලක් වෙනවාද කියා ශිවාට තමයි වැටියෙන්න වන්දනා කරන්නේ කොහොම නමුත් අසුව නැවතත් ඔවුන් කියනවා ඔහු ගස් ගල් වලත් ඉන්නවා කියා මෙහි බොහෝ සෙයින් තිබෙන්නේ අවිද්‍යාවයි තමා ඒ ලෙසම සිටි බවත් දැන් නැවතත් එම තත්ත්වයට පත්වන බවත් දරුවන් දැන් දන්නවා ඔවුන් ශිවාට වන්දනා කරමින් ඔහුට යමක් බිලිදෙන නමුත් ශිවා අපගේ පියා දැනුමේ සාගරය මෙහි පැමිණ අපට උගන්වන්නේ කෙසේද යන්න ගැන කිසිම කෙනෙක් දන්නේ නැහැ ඔබ දැන් ඉගෙනගෙන උත්සාහ දරා උසස් තත්ත්වයක් හිමි කරගත යුතුයි මායත් කිසිම කෙනෙක්ව තනියෙන් තියන්නේ නැහැ ඇය සම්පූර්ණයෙන්ම ඔවුන්ව අල්වා ගන්නවා බාබා කියනවා දරුවනි ඔබගේ අවංක වූ වார்த்தාව ලියන්න සමහර දරුවන් ඇත්ත කියන්නේ නැහැ එම නිසා ඔවුන් තවත් දඬුවම් එකතු කර ගන්නවා පසුව දඬුවම් ලැබෙන අවස්ථාවේදී ඔවුන් පීඩාවෙන් අඬනවා මට සමාව දෙන්න මා නැවතත් එසේ කරන්නේ නැහැ පුංචි දරුවෙක් වැරද්දක් කළ විට ඔහුගේ පියා ඔහුට ගහනවා ඉතින් ඔහු දුකින් අඬනවා මේ තමයි අසීමිත වූ පියා එවන් වූ පියෙක් මෙතරම් නිහතමානීකින් සෑම දෙයක්ම කරනවා පුංචි දරුවෙක් ඉතාමත් මුද්‍රයි සෞම්‍යයි ඔවුන්ට යමක් සිදු විට ඔබ කියනවා හොඳයි කමක් නැහැ මොකද ඔවුන් අනුගමනය කරන්නේ නාට්‍ය මාර්ගයයි ඒකට කමක් නැහැ එය දෛවයයි පසුව ඔබ විස්තර කරනවා අනාගතයේදී කිසිම විටක සිදු නොවන බවට වග බලා ගන්න ශ්‍රීමත් තිබෙන අතර යක්ෂ උපදේශ ද තිබෙනවා මේ බ්‍රහ්මා තමයි අලෞකික පියා ඒ වගේම ඒ අසීමිත වූ පියා තින්නවා සමහර තමාගේ සීමිත පියාට සවන් දෙන්නේ නැහැ ඕ නමුත් ඒ අසීමිත පියා විසින් ඔහු මොහුව බ්‍රහ්මා උපකරණයක් බවට පත් කර තිබෙනවා එම නිසා ඔබ මොහුට සවන් දිය යුතුයි මේ නිසා තමයි මේ බාබා කියන්නේ මායත් පුඩි නැහැ ඇය ඔබ මාර්ගයෙන් වැරදි වැඩ කරනවා මේ දේව උපදේශ බව ඔබ තේරුම් ගත යුතුයි පියා කියනවා මොහුමගින් ඔබ වැරදි උපදේශ කළහොත් ඒ හැම එය නිවැරදි කරනවා බාබා තෝරාගෙන තිබෙන්නේ අද්දකින් බහුල වාහනයක් ඔහු බොහෝ අපහාස විඳ තිබෙනවා ඔබ බාබා සමග ඉතාමත් පැහැදිලි විය යුතුයි අවංක විය යුතුයි බාබා සමග ඔබ කතරම් අවංක වෙනවාද පැහැදිලිතාවයක් ඇති කරගන්නවාද ඒ තරමට ඔබ ආරක්ෂා වෙනවා වැරදි හැසිරීමක් තිබෙන අයව ආරක්ෂා කළ නොහැකි ඔවුන්ට නඩුවම් ස්ථිරයි මායා ඔවුන්ගේ නාසෙන්ම අල්ලා ගන්නවා මායා තමව කාදම තිබෙන බව දරුවන් දන්නවා මේ නිසා තමයි ඔවුන් ඉගෙනීම නැවතුයේ බාබා කියනවා මොන දේ වුවත් ඉගෙනීම නවත්වන්න එපා සෑම කෙනෙක්ම කරන දේ අනුව ඔහු ඊට යමක් ලබා ගන්නවා ඔහු ඒ තිළිණේ ලබන්නේ කවදාද අනාගතයේදී මන්ද මේ ලෝකේ දැන් වෙනස් වීමට යන්නේ ඔබ හැර වෙන කිසිම කෙනෙක් මෙය දන්නේ නැහැ ඔබ අතරින් බොහෝ දරුවන් මේ අමතක කර දමනවා ඔබ ස්මරණෙහි යෙදුනොත් ඔබත් සතුටින් සිටිනවා කොහොම නමුත් මායා ඔබට සම්පූර්ණයෙන්ම මේ අමතක කර දමනවා මායාත් සමග කරන මේ සටන අවසානයේ තෙක්ම සිදු වෙනවා හොඳ දරුවන් තවා තමා වැරදි දෙයක් කළ විට තමා වැරද්දක් කළා කියා දන්නවා නමුත් ඉතින් තමන්ගේ ගෞරවය නැති වෙයි කියන බිය නිසා ඔවුන් බාබාට කියන්නේ නැහැ පසුව ඔවුන් දිගින් දිගටම බෙල්ල සිර කරගන්නවා ඔව් ඔබ ජෝඩුවක් නම් ඔබෙන් කෙනෙක් සත්‍ය පැවසුවා නම් අනෙක් කෙනාටත් හිතෙනවා ඔහු ඇය මෙය පැවසිය යුතු බව ඔවුන් අනාගතයේදී උසස් තත්ත්වයක් නොලබනවා නම් ඒ වෛද්‍යවරයාගෙන් සංගවනවා ඔබ කොතරම් සංගවනවාද ඒ තරමටම ඔබ පහලට බසිනවා මේ දැස් මොන වගේද කියතොත් ඒවා පාපකාරී වීම ලෙහෙසියෙන්ම නවත්වන දැස් නොවේ සමහර දරුවන් කෙතරම් හොඳද කිව්වොත් ඔවුන් වෙන කිසි කෙනෙක්ව සිහි කරන්නේ නැහැ හරියට විශ්වාසනීය බිරිඳකගේ දර්ශනය වෙන කිසිවෙක් වෙත නොයන්නා වාගේයි පියා විස්තර කරනවා ඔබට මාළෙහි කොටස්කරුවෙක් බවට පත්වීමට අවශ්‍ය නම් ඔබගේ තත්ත්වය මේ මේ අයුරු විය යුතුයි ලෝකපාලකයෙක් බවට පත්වීම පොඩි දෙයක් නොවේ අසීමිත වූ පියා ඔබට උගන්වනවා ඉතින් තව මොනවද ඔබට අවශ්‍ය බාබා ප්‍රායෝගික ලෙසම අහවල් කෙනා තුළ මේ විශේෂතාවය තිබෙන බවත් කියනවා
මේ නිසා තමයි ඔහු ඔබව අනුපිළිවෙලකින් යුතුව සෙනෙහසින් ස්මරණය කරන්නේ මෙහි අසුන්ගෙන සිටින අතර බාබාගේ දර්ශනය සේවෙහි යෙදෙන දරුවන් වෙත යොමු වෙනවා අවිද්‍යා මාර්ගයේ උවත් කීකරු දරුවන්ට ආදරේ වැඩි තමන්ගේ දරුවන්ගෙන් හොඳම සේවයක් කරන්නේ මොන දරුවන්ද යන්න ගැන බාබා දන්නවා ඔබ ඒ ශිව බාබාගේ මුණුපුරන් වන බ්‍රහ්ම කුමාරී හා කුමාරියක් වන නිසා ඔබ අනිවාර්යයෙන්ම පියාගෙන් ඔබගේ උරුමය ලැබිය යුතුයි බ්‍රහ්මාලව උරුමයක් නැහැ පියාම කියනවා මා තමයි ජීවවන ඔබගේ අසීමිත පියා මා ඔබට අසීමිත වූ උරුමයක් ලබා දෙනවා එම නිසා දැන් මගේ ශ්‍රීමත් අනුගමනය කරන්න මා පැමිණ සිටින්නේ දරුවන් වන ඔබව මා මෙන්ම අශාරීරික තත්ත්වයටපත් කොට නැවතත් ගෙන යාම සඳහායි ඔබගේ ආලෝකය දැන් දැනුම හා යෝගාවලින් දැල්වි තිබෙනවා ඔබ හොඳින් දැනුම හා යෝගා පිළිපැද්දේ නැතහොත් ධර්මරාජ්ගෙන් දඬුවම් ලැබීමට සිදු වෙනවා මේ නිසා තමයි ප්‍රථමයෙන්ම ඔබ තමා තුල පාප නැති කර දැමිය යුතු වන්නේ මිනිසුන් දැන් තමා ඉන්නේ දිව්‍ය ලෝකයක කියා සිතුවා උවත් ඒ తాවකාලික සතුටක් පමණයි අසීමිත ඕපියා ඔවුන්ට උරුමයක් දෙන්නේ නැහැ පියා කියනවා මා තමයි දිලින්දන්ගේ ස්වාමියා මා අන්ත දුගී වූ අපිරිසුදු ගල් බුද්ධියකින් යුතු අයව ධනවත් කරනවා අපිරිසුදු කෙනෙක් ඔබ ළඟට පැමිණියා උවත් ඔහු පහත් තත්ත්වයක් ලබනවා ඔහු ජයග්‍රහණේ මාලයට අයත් වීමට සුදුස්සෙක් වන්නේ නැහැ මෙහිදී ඔබ අසීමිත වූ පියා සමග ගනුදෙනුවක් කරනවා බාබා මේ සෑම දෙයක්ම විදුලි දෝවිලි බවට පත් වීමටයි යන්නේ මේ නිසා තමයි මා ඔබට මාව කැප කළේ මේ සියලු වූ දේ අරගෙන මාව දිව්‍ය ලෝකයේ පාලකයෙක් බවට පත් කරන්න පියා කියනවා දානපතියා මමයි රාජ්‍ය ස්ථාපනය කිරීමට හෝ ලෝක පාලකයෙක් බවට පත් වීමෙහිදී किसी में वेदमक वन्ने न है यही भी ओब साटा नेट बहुत से इन वेदम करनवा मेही भी ओब दरियो तो वेदमक मार्ग दर मेही भी ओब लंग किसी में आयु दयक न मति निसा ओब लंग किसी में दयक न है ओब योगा बाले इन लोग का पाल के अनबावटे पत्ते नवा मिनी सुबाउती के बाले इन बहुत से इन साटन करनवा नमुत ओं तो लोग का पाल के अनबावटे पत्ते मिटे नुहे किवीती बिनवा ඒ ඔවුන්ගේ නාටකයේ කොටසක් නොවේ ඔබට නියම රාජයෝග උගන්වන්නේ ඒ අසීමිත වූ පියා පමණයි ඔබ දන්නවා ඒ උත්තරීතර පියා උත්තරීතර ජීවය විසින් රාජයෝග මඟින් දිව්‍ය ලෝකය නිර්මාණය කරන ලද බව ඔබ දැන් සංගම යුගයේ ඉගෙන ගන්නා අතර දැන් ඉගෙන ගන්නා තරමට අනුව අනුපිළිවෙලින් ඔබගේ තත්ත්වය ලබා ගන්නවා අච්චා තුමිහිරි ආදරණීය බොහෝ කලක් නැති වී සිට දැන් හමු වුණ දරුවන්ට ඔබගේ මව පියා බාප් දාදා සෙනෙහසින් සිහිපත් කර සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරයි ආධ්‍යාත්මික පියාගෙන් ආධ්‍යාත්මික දරුවන්ට නමස්කාර වේවා ආධ්‍යාත්මික දරුවන්ගෙන් ආධ්‍යාත්මික පියාට නමස්කාර වේවා ධාරණයේ සාරාංශයේ එක පියා මෙන්ම නිහතමානීත්වයේ නම් උණංගය ඇති කරගන්න किसी में निकट अनिन्न एपा मालक बावट पत्ते स्वत विहिदुआ लान्न देख अवंकत्व नम्मो गुणांगे अतिकर गान्न वैद्यवरे आटे किसी में दयाक संगवान्न एपा किसी में दयाक निसा हो गेनीम नवत्वन्न तेपा की करुवान्न वरदानेय ओबं परम पियागे लबना वरय कालो चितव भाविता कर एवा पलदाई किरीमेन වරලත් ප්‍රතිරුවක් වන්න. බාබා කියන්නේ එක බාප්තාදාගෙන් ඔබ ලබාගත් සීළු වරදානයන් කාලෝචිතව භාවිතා කරන්න. ඒ විට මෙම වරදානයන් ඔබ සමග සෑම කල්හිම රැඳී තිබෙයි. වරදාන බීජය ඵලදායි කර ගැනීම සඳහා නැවත නැවත ස්මෘතියේ ජලය සහ ඔබේ වරදානයේ ස්වරූපෙහි ස්ථිර වීම නම් හිරු රශ්මිය සපයන්න. සෑම වරයක්ම තවත් බොහෝ වරයන් රැගෙන එවි. එවිට ප්‍රතිඵලය වන්නේ ඔබ වරදානීය ප්‍රතිරුවක් වීමයි. ඔබ වඩ වඩාත් වරයන් කාලෝචිතව භාවිතා කරයිද වඩාත් උසස් වූ වරදානයන් දිස් වෙනවා ඇත. පාඨය ඔබ විසින් සහජ අවධානය දෙන විට ආතතිය ටෙන්ෂන් ඉබේ අවසන් වේවි.
ඔබ විසින් සහජ අවධානය ඒ කියන්නේ natural attention දෙන විට ආතතිය tension ඉබේ අවසන් වේවි ඕම් ශාන්තිය